අපේ database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 13 එකත් එක්ක තමයි අද අපි එකතු වෙලා ඉන්නේ. අපි කලින් question sets එකේදී කතා කරා කොහොමද අපේ database එක හදාගන්නේ, ඒ වගේම අපේ user, supplier සහ customer කියන tables හදාගන්නේ කොහොමද කියලා. අද මේ වීඩියෝ බලමු අපේ question set 13 එකෙන් අපිට මොකද කරගන්න තියෙන්නේ කියලා. මේකෙදි පළවෙනි ප්‍රශ්නේ විදිහට අපිට කියලා තියෙන්නේ අපේ products වල details අපේ ඕනට තියාගන්න ඕන නිසා අපිට product කියන table එකක් හදාගන්න කියලා. ඒ වගේම දෙවෙනිදි කියලා තියෙනවා අපේ supply එක සිද්ධ වෙන ගණතුරු අපේ මේ software එකට add කරන්න ඕනේ. ඒක නිසා GRN කියලා table එකක් හදාගන්න කියලා. ඒ වගේම තුන්වෙනි අවසාන ප්‍රශ්නයෙන් අපිට කියලා තියෙනවා අපේ stock එක අපිට වෙනම මේ software එකේ ගබඩා කරලා තියන්න ඕනේ. ඒක නිසා ඒකට වෙනම stock කියලා table එකක් හදාගන්න කියලා. අපි ඊළඟට අපේ මේ questions වලට අදාළ උත්තර MySQL workbench software එක පාවිච්චි කරලා හොයාගමු. මේ විදිහට මම අපේ database එකට අදාළ year diagram එක open කරගත්තා. අපි ඊළඟට අපිට දීලා තිබ්බ product GRN සහ stock කියන tables වල මෙතන හදාගමු. අපිට දීලා තිබ්බ instructions පාවිච්චි කරලා මම මේ විදිහට අපේ product table එක හදාගත්තා. ඊළඟට අපි GRN table එක හදාගමු. මේ විදිහට අපිට දීලා තිබ්බ instructions පාවිච්චි කරලා මම අපේ GRN කියන table එකක් මෙතනින් හදාගත්තා. ඒ විදිහටම අපි අපේ stock කියන table එකත් හදාගමු. මේ විදිහට අපිට දීලා තිබ්බ instructions පාවිච්චි කරලා මම අපේ stock කියන table එකත් හදාගත්තා. ඒ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේ තමයි අපේ question set 13 එකට අදාළ questions වලට උත්තර ටික අපි question set 14 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.